ඔයාලා තාම මගේ channel එක subscribe කරලා නැත්නම් පාලින් තියෙන subscribe button එක press කරන්න. ඒ සමගම තියෙන bell button එකත් press කරන්න. එතකොට මම වීඩියෝ upload කළ සැනින් ඔයාලට notification එයි. මගේ වීඩියෝ ඔයාලට එසැනින්ම බලා ගන්න පුළුවන්. අද මම අදන්න යන්නේ Isso Theldala. මම Isso ග්‍රෑම් 500ක් අරන් තියෙනවා. මේ Isso මම ක්‍රම දෙකකට සුද්ධ කරලා තියෙන්නේ. ඒක කොහොමද කියලා මම ඔයාලට වීඩියෝ එකක් කරලා දාන්නම්. ඒකම මම ලොකු තක්කාලි ගෙඩියක්, අමු මිරිස්, සුදු ලූණු, ලොකු ලූණු ගෙඩි දෙකක්, කරපිංචා, දෙහි, කහ කුඩු, කෑලි මිරිස් තේ ඇඳි දෙකක්, ගම් මිරිස් තේ ඇඳක්, තෙල් අවශ්‍ය ප්‍රමාණයට ලුණු. මුලින්ම අපි මේ Isso එක බැද ගන්න ඕනේ තෙල් දාන්න. මම ඒකට මිරිස් කුඩු සා ලුණු ඒකම සුදු ලූණු කොටලා තියාගත්ත සුදු ලූණු වලින් චුට්ටක් එකතු කරගන්නවා. ඊටු ටික ලූණු තෙල් දාන්න අවශ්‍යයි. ඒකට තියාගන්නවා මම. ඒකම දෙහි බිංදු දෙක තුනක් එකතු කරගන්නවා. දැන් මම මේක මිශ්‍ර කරලා පැය භාගයක් විතර තියෙනවා. ඊට පස්සේ බලමු අපි කොහොමද මේක හදාගන්නේ කියලා. මේ විදිහට Isso තෙල් දැම්මොත් Isso එක හොඳට බැදිලත් තියෙනවා. ඒකම අර සමහර වෙලාවට Isso ඕවර් කුක් වුණොත් ඕනවට වැඩිය කුක් වුණොත් හයිය ගතියක් දැනෙනවා. එහෙම නැතිව මෙලකට තියේ මේ විදියට ඇදුවොත් අපි තෙල් චුට්ටක් රත් වුණාට පස්සේ මිශ්‍ර කරලා තියාගත්ත Isso ටික දාගමු. මේ Isso එක අපි චුට්ටක් ගින්දර වැඩියෙන් තියලා බැද ගන්න ඕනේ. නැතිනම් ගින්දර අඩුවෙන් තිබ්බොත් මේ Isso එකේ වතුර උනනවා. එතකොට මේ Isso ඕනවට වැඩිය තැම්බෙනවා. දැන් මම මේ Isso එකට ගම් මිරිස් චුට්ටක් එකතු කරගත්තා. දැන් ඔයාලට පේනවා ඇති මේකේ වතුර උනන්නේ නැහැ. ඒකෝත් මම ගින්දර වැඩියෙන් තියලා තියෙන නිසා දැන් Isso ටික බැදලා තියෙන්නේ. දැන් අපි මේ ටික අයින් කරගමු. මම දැන් කපලා තියාගත්ත ලූණු එකට ලුණු, කාකුඩු, කෑලි මිරිස් සහ තක්කාලි ටික එකතු කරලා මම මේක හොඳට මිශ්‍ර කරලා මේක මිශ්‍ර කරන්න ඕනේ ලූණු එක තෙල් දාගන්න යන අවස්ථාවේ වේලස්සනින් අදලා තියන්න එපා. ඒකවොත් අපි ලූණු එකට ලුණු එකතු කරොත් ඒකෙන් වතුර උනනවා. වැඩි වෙලාවක් තිබ්බොත් වතුර උනන නිසා අපි ඒ අවස්ථාවෙම මිශ්‍ර කරගමු. දැන් මම Isso බෙදපු ඇතිලියම පාවිච්චි කරන්නේ. ඒකට තෙල් චුට්ටක් මම එකතු කරගන්නවා. ඊට පස්සේ තෙල් ටික රත් වුණාට පස්සේ මම කරපිංචයි සුදු ලූණුයි ටිකයි එකතු කරලා චුට්ටක් ලාවට බැද ගන්නවා. සුදු ලූණුයි කරපිංචයි බැදුනට පස්සේ අපි මිශ්‍ර කරලා තියාගත්ත ලූණු එක එකතු කරගමු. දැන් මම මිශ්‍ර කරලා තියාගත්ත ලූණු ටික එකතු කරගන්නවා. ලූණු ටික එකතු කරගෙන මම ගින්දර චුට්ටක් වැඩියෙන් තියාගන්නවා. ගින්දර අඩු කරලා තිබ්බම මේ ලූණු වලින් වතුර උනවා. එතකොට මේ ලූණු තෙල් දානකොට ඒක නිකන් බෙරි වෙච්ච ගතියක් එනවා. එතකොට ඒක රස නැහැ. ඒ නිසා චුට්ටක් ගින්දර වැඩියෙන් තියලා මම මේ ලූණු එක තෙල් දා ගන්නවා. මේ විදිහට Isso එක ඇදුවොත් ඇත්තෙන්ම හරිම රසයි. ඒ වගේම හොඳ සැරට තියෙනවා මේක. හොඳට අපිට බත් එක්ක හොඳට කන්න පුළුවන්. දැන් අපේ ලූණු එක තෙලින් තැම්බිලා තියෙන්නේ. අපි මේ අවස්ථාවේ බැදලා තියාගත්ත Isso ටික එකතු කරගමු. දැන් Isso ටිකත් එකතු කරලා අපි හොඳට මේක මිශ්‍ර කරගන්න. අපි Isso ටික එකතු කරගත්තට පස්සේ ගොඩක් වෙලා මේක තම්බන්නේ නැහැ. ඒකෝත් Isso ටික මම හොඳට බැදලා අරගෙන තියෙන්නේ. දැන් මම මේ අවස්ථාවේ කපලා තියාගත්ත අමු මිරිස් ටික එකතු කරගන්නවා. මේක හොඳටම මිශ්‍ර කරගන්න ඕනේ. ඒකෝත් මේ ලූණු මේකේ තියෙන තුනපා ඔක්කොම එක සමානව මිශ්‍ර වෙන්න ඕනේ. දැන් මම ඉතුරු කරලා තියාගත්ත ගම් මිරිස් ටික අන්තිමට එකතු කරගන්නවා. දැන් අපේ රසවත් Isso රෙසිපිය ලෑස්ති. ඔයාලත් මේ වගේ ගෙදර අදලා බලන්න. ඔයාලා මගේ channel එක පළවෙනි වතාවට බලන කෙනෙක් නම් තාම මගේ channel එක subscribe කරලා නැත්නම් පහලින් තියෙන subscribe button එක press කරන්න. ඒ සමගම තියෙන bell button එකත් press කරන්න. එතකොට මම වීඩියෝ upload කළ සැනින් ඔයාලට notification එකක් එයි YouTube inbox එකට. එතකොට මගේ වීඩියෝ ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම මගේ මේ වීඩියෝ එක ලයික් කරලා යාළුවොත් එක්ක ෂෙයා කරන්න. ඒ වගේම ඔයාලගේ වටිනා අදහස් පාලින් කමෙන්ට්ස් බොක්ස් එකක් තියෙනවා. පාල කමෙන්ට්ස් බොක්ස් එකෙන් ඔයාලගේ අදහස් සඳහන් කරන්න.
නැවත මෙවන් රසවත් රෙසිපි එකකින් හමු වනතුරු ඔබ සියලු දෙනාට සුබ දවසක්. බොහොම ස්තුතියි.